Hello everyone, welcome back to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම මතක් කරනවා මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් දැමම ගිහිල්ලා gorgeous lady මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් අමතක නොකර click කරලා ලස්සන වෙන්න මාත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් වෙනද වගේම ලස්සන වෙන්න කියා දෙන වීඩියෝ එකක් තමයි ඔයාලා වෙනුවෙන් මම අරගෙන ආවේ. වීඩියෝ එකට ගිහිල්ලා බලමු අද වීඩියෝ එක මොකක් වෙයිද කියලා. ඉතින් ගොඩ දෙනෙක් දන්නවා කොණ්ඩෙට අපි අනිවාර්යයෙන්ම තෙල් සාත්තුවක් කරන්න අවශ්‍යමයි කියලා. ඉතින් ඒක නිසා හැමෝම කොණ්ඩේ දිග වෙන්න, කොණ්ඩේ ඝනකම් වෙන්න, කොණ්ඩේ යන්නේක නවත්ත ගන්න තෙල් එකක් එහෙම නැත්නම් hair oil එකක් අනිවාර්යයෙන්ම පාවිච්චි කරනවා. ඉතින් මේ hair oil එකක් පාවිච්චි කරනකොට ගොඩ දෙනෙක් හොඳ hair oil එකක් පාවිච්චි කරත් මිල අධික hair oil එකක් පාවිච්චි කරත් හරියාකාරව පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් මගේ වීඩියෝස් වලින් මම ගණේෂ උබේසේකර hair oil වලින් ලබාගත් results ගැන කතා කරද්දි මම පාවිච්චි කරපු පිළිවෙලත් ඒ වීඩියෝස් වලදී කතා කරා. ඉතින් පාවිච්චි කරන පිළිවෙල දැනගන්න ඕන කෙනෙක්ට ගණේෂ උබේසේකර hair oil වලින් ලැබෙන ප්‍රතිඵල දැනගන්න ඕන කෙනෙක්ට ඒ වීඩියෝස් බලන්න පුළුවන්. ඉතින් මේ කොණ්ඩ යන්න හේතු වෙන්නේ අපි නිවැරදිව තෙල් සාත්තුවක් නොකිරීම කියලත් ගොඩ දෙනෙක් දන්න කාරණාවක්. මොකද අපි කොච්චර ෂැම්පූ එකත් හරියට පාවිච්චි කරත් කොච්චර hair එක අපි ප්‍රොටෙක්ට් කරගන්න උත්සාහ කරත් තෙල් සාත්තුවක් නිවැරදිව කරේ නැත්නම් අනිවාර්යයෙන්ම අපිට කොණ්ඩ යන්නත් ඒකත් බලපාන්න පුළුවන් විශාල වශයෙන්ම. ඉතින් නිවැරදිව තෙල් එකක් පාවිච්චි කරන විදියත් බලන්න කිව්වා වගේම ඔයාලා ගොඩ දෙනෙක් දන්නව හෝ නොදන්න කරුණක් තමයි මේ hot oil treatment කියලා කියන්නේ. hot oil treatment එකකින් අපි සාමාන්‍ය එදිනෙදා use කරන තෙල් එකකට වඩා වැඩි ප්‍රතිලාභ ලබා ගැනීම හැකියාව තියෙනවා අපේ කොණ්ඩේට. විශේෂයෙන්ම මොනම හේතුවක් නිසා ඔයාගේ කොණ්ඩේ යනවා නම් ඒ කියන්නේ විටමින් ඌනතාවයක් හරි ඔයාට කොණ්ඩේට වැරදි ෂැම්පූ භාවිතා කිරීමෙන් හරි එහෙම නැත්නම් ඔයා වැරදි විදිහට කොණ්ඩේ පීඩනයකින් හරි පිහදානකින් හරි මොනම හේතුවක් නිසා හරි ඔයාගේ කොණ්ඩේ යනවා නම් ඔයාට මේ hot oil treatment එක සතියකට වතාවක් හෝ දෙවතාවක් කිරීම මගින් මේ කොණ්ඩේ යාම ඉක්මනින්ම අඩු කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් කොණ්ඩේ වර්ධනය කර ගන්නවට වඩා hot oil treatment එකේදී අපි කරන්නේ ඔයාගේ කොණ්ඩේ රැක ගන්න එක. කොණ්ඩේ අනේක වළක්ව ගන්න එක සහ ඔයාට නිරෝගී ඝන කෙස් කලබක් ලබා දෙන එක. ඉතින් ගෙදරදීම hot oil treatment එකක් කරගන්න විදි තමයි අද මම කියලා දෙන්නේ. නැත්නම් සැලෝන් එකකින් hot oil treatment එකක් කරනවා නම් ලොකු වියදමක් දරන්න ඕන hot oil treatment එකක් ඉතාමත් ලාභදායී විදියට තමන් ළඟ තියෙන ඔයිල් එකකින් කොහොමද නිවැරදිව කරගන්නේ කියලා තමයි අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. ඉතින් hot oil treatment එකක් කියන්නේ කොණ්ඩට කරන ට්‍රීට්මන්ට් එකක් නෙවෙයි ඔයාගේ හිසේ සමට ඒ කියන්නේ හිස් කබලට කරන ට්‍රීට්මන්ට් එකක්. ඉතින් එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ hot oil treatment එකක් කරාම අපිට ලැබෙන වාසි මොනවාද කියලා. ඉතින් හිස් කබලේ තියෙන අපද්‍රව්‍ය ඉවත් කරන්නත් මේ hot oil treatment එක මගින් අපිට ලොකු උදව්වක් ලබා දෙනවා. ඉතින් hot oil treatment එකක් මගේ ලැබෙන ඊළඟ වාසිය තමයි ඔයාගේ කොණ්ඩේ මලානික වෙලා කිසිම ප්‍රාණවත් ගතියක් නැත්නම් ඔයාගේ මේ මැරුණු කෙස්කස් නැවත ප්‍රාණවත් බවක් ලබා දෙන්න මේ hot oil treatment එක වැදගත් වෙනවා. මොකද අපි කරන සම්භාහනයන් උත්තේජනයන් තෙරපීම් මගින් ඔයාගේ කෙස් වල හොඳින් ලේ ගමනාගමනය සිද්ධ කරන නිසා ඔයාගේ කෙස්කස් හොඳින් ප්‍රාණවත් කරන්න මේ hot oil treatment එක ගොඩාක් වැදගත් වෙනවා. ඊළඟ වැදගත්ම කාරණාව තමයි හිස් කබල වියලීම නැති කරන එක. ඉතින් ගොඩ දෙනෙකුට තියෙන ගැටලුවක් නේ හිස්සොරිය ඇතිවීම. ඉතින් හිස්සොරිය ඇතිවීමත් ඊටමත් ඉක්මනින්ම පාලනය කරගන්න උදව් වෙන දෙයක් තමයි මේ hot oil treatment කියලා කියන්නේ. hot oil treatment කිරීම මගින් ඔයාගේ හිස් කබලේ වියලි බව නැති වුනාම dandruff ඇතිවීමේ අවදානමත් අඩු වෙනවා. ඒ වගේම තමයි ඔයා මේ hot oil treatment එක කිරීම මගින් ඔයාගේ හිස කෙස් වලට ඔයාගේ හිස් කබලට හොඳ ප්‍රාණවත් බවක් ලැබීම නිසා ඔයාට අලුතෙන් වැවෙන හිස කෙස් කවදාවත් පැලීමකින් තොරව කිසිම මලානික භාවයකින් තොරව ලබා ගැනීම හැකියාව තියෙනවා. මොකද ඔයා hot oil treatment එකක් කරද්දී හිස් කබලේ කේශ මූලයන් හොඳින් ප්‍රාණවත් වෙලා අලුතෙන් වැවෙන කෙස් ගස් උනත් හොඳ ප්‍රාණවත් ගතියකින් වර්ධනය වෙනවා. එතකොට ඔයාට අලුතෙන් මේ කෙස් ගස් දිගට වැවෙනකොට කිසිම පැලීමක් අගිසි දුර්වර්ණ වීමක් පැලීමක් නැතුව ලබා ගැනීම හැකියාවක් තියෙනවා. වගේම තමයි මේ hot oil treatment එක කරද්දී massage ක්‍රමය නිවැරදිව කරන්න අවශ්‍යමයි. ඉතින් මගේ ඉන්දියානු යෙහෙලියක්. ඉතින් මගේ කිව්වට මගේ තාත්තා අඳුරන කෙනෙක්. ඉතින් ඒ ඉන්දියානු මිත්‍රයෙක්ගේ ලබාගත්තු ඉන්දියාවේ ප්‍රසිද්ධ
හෙඩ් මසාජ් ක්‍රමයක් මම කියලා දීලා තිනවා මගේ වීඩියෝස් වල. කැමති කෙනෙකුට ගිහිල්ලා බලන්න පුළුවන්. මොකද hot oil treatment එකකදී වුණත් අපි හිස් කබල හොඳින් මසාජ් කරනකොට හරියාකාරව මසාජ් කරන්න ඕනේ. වැරදි ක්‍රමයට භාවිතා මේ මසාජ් ක්‍රමය භාවිතා කරොත් කිසිම විදියකින් නිවැරදි ප්‍රතිඵල ලබා ගන්න බැරි වෙනවා. ඉතින් ඒ වගේම තමයි oil treatment එකක් කරත් ඔයාලා සාමාන්‍ය විදිහට oil එකක් apply කරත් අනිවාර්යයෙන්ම massage techniques දැනගන්න ඕනේ. ඉතින් ඔයාලා පළපුරුදු කෙනෙක් නම් කිසිම ගැටලුවක් නැතුව ඔයාලට massage techniques පාවිච්චි කරන්න පුළුවන්. hot oil treatment එකක් කරන්නේ කොහොමද කියලා බලමු. hot oil treatment එකක් කිව්වම ඔයා පාවිච්චි කරන තෙල් එක ගන්න නැතුව ඔයාට කරපිංචා තෙල් එකක් හරි එහෙම නැත්නම් ඔයාට ඔලිව් ඔයිල් එකක් එක්ක විටමින් E කරලක් එකතු කරලා හරි ඔයාට පොල් තෙල් එක්ක විටමින් E කරලක් එකතු කරලා හරි ඔයා ගෙදරදී හදාගන්න මොනවා හරි තෙල් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් වඩාත් හොඳයි කඩෙන් ගන්න තෙල් එකක් පාවිච්චි කරනවට වඩා. දැන් මේ දවස්වල මගේ ගණේශල් එක කොහොමත් ඉවර වෙලා තියෙන නිසා මම පාවිච්චි කරන්නේ මගේ පොල් තෙල් එකට වෙනත් දෙයක් මිශ්‍ර කරලා. ඉතින් බලමු මේකෙන් මගේ කොණ්ඩේ වර්ධනය වෙනවද කියලා. එහෙම නැත්නම් මම අද hot oil treatment එක කරන්න යොදාගත්තේ පොල් තෙල් සහ විටමින් E කරල් දෙකක්. ඉතින් මේක හදාගන්න විදියයි පාවිච්චි කරන විදියයි අපි දැන් බලමු. මොකද මේ hot oil treatment එක කරන නිවැරදි ආකාරය හොඳින් බලාගෙන හොඳින් ඒක අධ්‍යයනය කරලා ඔයාලත් ඒක කරලා බලන්න. මොකද වැරදියට කරොත් ප්‍රතිඵල ලැබෙන්නේ නැති නිසා. ඉතින් hot oil treatment එක කරන්න කලින් අපි මුලින්ම කරන්න ඕනේ අපි අරගන්න තෙල් එක double boil කරගන්න එක. ඉතින් hot oil treatment එකක් වම නමින්ම උණු කියන දේ තියෙනවා. ඉතින් මේක රස්නෙන් කොණ්ඩේට ගෑවම තමයි මේ treatment එක සාර්ථක වෙන්නේ. ඉතින් double boil කරන ක්‍රමය දන්නේ නැත්නම් මම ආයෙත් කියලා දෙන්නම්. මේ විදිහට ලිපෙන් භාජනයක් තියාගෙන ඒකට වතුර පුරවලා ඒ භාජනේ බස්සන්න පුළුවන් තවත් භාජනයක් හොයාගන්න ඕනේ. ඊට පස්සේ වතුරේක උතුරනකොට ඒ භාජනේ බස්සලා අපි අවශ්‍ය කරන තෙල් වර්ග ටික ඒකට දාලා රත් කරගන්න ඕනේ. තාමත් අඩු ගින්දරේ. ඉතින් මෙතනදී මම පොල් තෙල් මේස හැඳි දෙකමාරයි විටමින් E කරල් දෙක කොයි එකතු කරා. ඒ වගේම මතක් කරනවා ඔයාලා ගෙදර හදාගන්න ඕනම තෙල් වර්ගයක් මේ සඳහා යොදා ගන්න පුළුවන්. කඩෙන් ගන්න තෙල් එකක් පාවිච්චි කරන්න එපා කියලාත් මෙතනදී මතක් කරනවා. ඉතින් මේ විදියට අඩු ගින්දරක අපි මේ තෙල් එක ඩබල් බොයිල් කරගන්නවා. ඊට පස්සේ මද රස්නට වෙනතුරු නිවෙන්න පැත්තකින් තියනවා. ඒ නිවුනට පස්සේ තමයි අපි හිස් කබලට ආලේප කරන්න ගන්නෙ. ඉතින් මේ තෙල් එක සීතල වෙනකන් ඉඳලා කොණ්ඩේට ආලේප කරන්න එපා. කිසිම ප්‍රතිඵලයක් ලබා ගන්න බෑ. අනිවාර්යෙන් මද රස්නේ උණ ගමන් කොණ්ඩේට අරගෙන ආලේප කරන්න අමතක කරන්න එපා. ඉතින් මම කියලා දීලා තියෙන මසාජ් ටෙක්නික්ස් වලට අනුව කොණ්ඩේ මසාජ් කරන්න හිස් කබල ඊළඟට වාගේ මුළු කොණ්ඩෙටම ඉතුරු වෙන තෙල් ගන්න අමතක කරන්න එපා. මොකද කේස් අග පැලීම දුර්වර්ණ වීමත් මේ hot oil treatment එක මගින් නැති වෙන නිසා. ඉතින් මම කියලා දීපු මසාජ් ටෙක්නික්ස් අනුව මේ විදිහට කොණ්ඩේ මසාජ් කරගන්න හිස් කබල. ඉතින් මේ විදිහට හොඳින් ඇඟිලි තුඩු මගින් තදින් ප්‍රෙෂර් නොකර ඉතාමත් මෘදුව අපේ හිස් කබල හොඳින් මසාජ් කරාට පස්සේ ඔයාලටම තේරෙයි කොච්චර ඔයාට හිස් කබල රිලැක්ස් වෙනවා මාංශ පේශීන් රිලැක්ස් වෙනවා දැනේ. ඉතින් දැන් මම කරන්නේ විනාඩි 15ක විතර මසාජ් කරාට පස්සේ මේ විදිහට උණු වතුර එකක් අරගෙන මද රස්නේ වතුර එකක් අරගෙන ටවල් එකක් වේලුණු ටවල් එකක් අරගෙන රස්නේ වතුර එකේ පොඟව ගන්න එක. ඒ පොඟවල හොඳින් තුවාය මිරිකලා ගරගෙන මේ විදිහට කොණ්ඩේ හොඳට ගැට ගහ ගන්නවා. ඉතින් කොණ්ඩේ තද වෙන විදිහට Tamanට පහසු ක්‍රමයකට මේක ගැට ගහ ගන්න ඕනේ. ඉතින් මේ විදිහට මම පැයක් විතර මේ ටවල් එක කොණ්ඩේ තියෙන්න අරිනවා. ඒ ඇරලා ෂැම්පු කන්ඩිෂනර් කරලා හොදනවා. ඉතින් ඔයාලා දකින්න නැති hot oil treatment එක නිවැරදිව කරගන්නේ කොහොමද කියලා. ඒ වගේම තමයි ඔයාලට මේ treatment එක කරද්දී ඔයාගේ අතින් සිද්ධ වෙන වැරදි කිහිපයකුත් මෙතනදී හදන්න අවශ්‍යයි. මොකද තෙල් එක අපි දැන් double boil කරලා ගත්තට පස්සේ මේක හොඳින් නිවෙනකන් තියන්න ඕනේ. කොයිම වෙලාවකත් රස්නේ පිටින් apply කරන්න එපා. අනිත් එක තමයි අපි මෙතනදී මේ oil එක double boil කරගන්නේ පොඩ්ඩක් මේක රත් කර ගැනීමට අවශ්‍ය නිසා
අධික ගින්දරක මේක හොඳින් උතුරවන මට්ටමට රත් කරගන්නත් එපා. ඩබල් බොයිල් කරගන්න අඩුම ගින්දරේ. එතකොට මේ ඔයිල් එකේ ගුණය විනාශ නොවි අපිට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හිස් කබලට ඇප්ලයි කරනකොටත් මද රස්නය තියේදී විතරක් ඇප්ලයි කරන්න වග බලා ගන්න කියලා මෙතනදී මතක් කරනවා. ඒ වගේම තමයි අපි අපේ තුවාය උණු වතුරේ පොඟවල ගන්නකොට ඒ වතුර එකත් ගොඩාක් ගිනි රස්නට තියෙන වතුර එකක් වෙන්න අවශ්‍ය නැහැ. මද රස්නේ වතුර අපේ ඔළුවට රස්නය දැනෙන මට්ටමේ තිබ්බම හොඳටම ඇති. ඉතින් තුවාය හොඳින් මිරිකලා තමයි අපි කොණ්ඩෙට බැඳ ගන්න ඕනේ. ඉතින් තමන් කැමති විදිහකට කොණ්ඩේ බැඳ ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට කොණ්ඩේ කැඩෙන්නේ නැති ආකාරයට මම මේ පෙන්නපු විදියටම කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒ වගේම තමයි හිස් කබලට විතරක් නෙමෙයි ඔයාලට මේ තෙල් එක ඔයාගේ මේ කෙස් වලටත් ඇප්ලයි කරන්න පුළුවන්. ඔයාගේ මේ කෙස් වල යටටත් ඇප්ලයි කරන්න පුළුවන්. මොකද කොණ්ඩේ මුල කොණ්ඩෙම හොඳ ප්‍රාණවත් ගතියකින් තියෙන්න ඕනේ. මොකද ඉතුරු වෙන තෙල් ටික ඔයාට කොණ්ඩෙටත් එක්කම ඇප්ලයි කරගන්න එක කිසිම අමාරු කාර්යයක් නෙවෙයි හින්දා කොණ්ඩෙටත් අමතක නොකර ඇප්ලයි කරන්න කියලා මෙතනදී මතක් කරනවා. විශේෂයෙන්ම අවශ්‍ය වෙන්නේ හරිම මසාජ් ටෙක්නික්ස් එක යොදාගෙන ඔයාගේ හිස් කබල හොඳින් සම්බාහනය කරන එක. ඉතින් මේ මගින් ඔයාගේ කොණ්ඩේ දුර්වර්ණ වීම, අගිසි පැලීම්, කොණ්ඩේ යන එක ගොඩාක් දුරට නවත්ව ගැනීම හැකියාව තියෙනවා. ඉතින් hot oil treatment එකකින් ලැබෙන වාසි මේ hot oil treatment එක කරන අය දන්නවා සහ hot oil treatment එකක් පාවිච්චි කරාට පස්සේ ඔයාට දැනෙන්න පටන් ගනී. ඒ වගේම තමයි hot oil treatment එකක් කරාට පස්සේ ඔයා shampoo conditioner කරලා අනිවාර්යයෙන්ම සෝදලි ඉවත් කරන්න ඕනේ. ගොඩක් අය තෙල් ටික යයි මේකෙන් ප්‍රතිඵල ලැබෙන එකක් නැහැ තෙල් ටික ඉතුරු වෙන්න ඕනි කියලා හිතලා කොණ්ඩේ ටික තියන්න උත්සාහ කරොත් මේ මගින් වෙන්නේ ඔයාගේ කොණ්ඩේට තෙල් ඒ වගේම වටින් පිටින් එන අපද්‍රව්‍ය මේව හැමදේම කොණ්ඩේට උරාගෙන කොණ්ඩේ කුණු තට්ටුවක් හැදෙන එක. ඉතින් මේක ඊට පස්සේ කොණ්ඩේ යන්න විශේෂයෙන්ම බලපාන. එතකොට තමයි ඔයාලට මොනව කරත් ප්‍රතිඵල ලැබෙන්නේ නැති. ඉතින් ඒක නිසා තෙල් එකක් ගෑවම අනිවාර්යයෙන්ම කොණ්ඩේ හොඳින් හිස් කබල හොඳින් ෂැම්පු කරන්න ඕනේ. ඒ වගේම කන්ඩිෂනර් ඇප්ලයි කරන්න අමතක කරන්න එපා. ගොඩාක් අය කන්ඩිෂනර් කියන ස්ටෙප් එක මඟ අරිනවා. නමුත් කන්ඩිෂන් එකකින් කරන්නේ ඔයාගේ හිස කෙස් වල තෙතමනය දීප්තිය ආරක්ෂා කරලා දෙන එක. ඉතින් තමන්ගේ hear type එක අනුව සැර අඩු කන්ඩිෂන් එකක් භාවිතා කරාට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් ওই විදිහට තමයි hot oil treatment එක කරන්නේ. කොණ්ඩේ යන එක, ඔයාගේ කොණ්ඩේ පැලෙන එක, ඔයාගේ කොණ්ඩේ දුර්වර්ණ වෙලා තියෙන එක, කිසිම ප්‍රාණවත් ගතියක් නැති එක මේ hot oil treatment එක කිරීම මගින් නැති කරගන්න පුළුවන්. ඒ වගේම ඉස්සොරි තත්ත්වයක් තියෙන කෙනෙකුටත් මේ hot oil treatment එක සතියට දෙවතාවක් කිරීම මගින් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් කියලාත් මේ වෙලාවේදී මතක් කරනවා. ඉතින් මේ වීඩියෝ එකට කැමති වෙන්නේ නැති කියලා හිතනවා. මේ වීඩියෝ එකෙන් ඔයාලට ගොඩක් හොඳ දැනුමක් ලැබෙන්නේ නැති කියලා හිතනවා. වීඩියෝ එකට කැමති වුණා නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලාත් ආදරෙන් මතක් කරනවා. තවත් මේ වගේම ලස්සන වෙන වීඩියෝ එකක් අරගෙන ඔයාලා හම්බ වෙන්න එනකන් අදට ගිහින් එන්න. සුබ දවසක් පරිස්සමින් සතුටින් ඉන්න කියන. Bye!